හෙලෝ බොයිස්, ඉතින් අපි අද ප්ලේ කරන්න යන්නේ ග්‍රැනි තමයි. ඉතින් ග්‍රැනි එකේ අපි ඉතින් පොඩි ට්‍රික් එකක් තමයි ඉතින් අපි අද කරන්නේ. ඉතින් සිරාවටම සිරා තමයි ඉතින් ආයේ. සිරා නැතුව ඉතින් ආයේ ආතල් එකට කරනවා. ඉතින් අද අපි කරන්නේ ග්‍රැනිව හිර කරන විදිය. ඉතින් ග්‍රැනිව හිර කරන විදිය අපි සරලව කරලා දෙමු. ග්‍රැනි කියන භූතයා මොකද මට මේ මට අර වෙන්න මුං භූතයාට. එන්න කියපන් ඔය ග්‍රැනීද මොකಾದ? නෑ මේ කාට වෙන්න කියපන්. දෙන්න උන්ට උඩ යන්න දෙන්න චල්ලා. උඩ යන්න. හරි බොස්, ඉතින් ඉස්සරවම මේ ටික් ටික්කි මේක අරගෙන එහෙම ඩ්‍රොප් වෙනවා. හරිද බොයිස්? ඊට පස්සේ තව පාරක් කොහොම ගන්නවා? ඒ හැමෝටම දැනෙනවා ට්‍රික් ට්‍රික් ට්‍රික්. අඩෝ වැටුණා බං. ට්‍රික් බං මෙව්වා. කාටද පුළුවන් මේ ට්‍රික් ට්‍රික් කොහොමද වෙනවා ග්‍රැනි? කොහොමද අපේ ග්‍රැනි කොහෙද බැ තියෙනවා? බොයිස් අනේ ගහයි දැන් මට කියන්න ඉතින් ඕක අවබෝධයක්. ගහන්න නෑ ඉතින් හරි බොයිස්. මේ ගහන්න නෑ මට. ඉතින් මේක හිර වෙන විදිය ඉතින් පට්ට ඊසි. ඉතින් තවත් දවසක මේ වගේ ආතල් බයිට් වීඩියෝ එකේ හමු වෙනකන් ඉතින් මම අදට යනවා. මම අශින් ගේමින්.